අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම dileebeauty channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ saffron යොදාගෙන කොහොමද තේ එකක් හදාගන්නේ කියලා. saffron වලට අපි කේසර කියලාත් කියනවා, නැත්නම් කුංකුම කියලාත් කියනවා මේ saffron වලට. ගොඩක් අය කරන්නේ මේ saffron යොදාගෙන පැක් හදලා බාහිරින් ආලේප කරන එක තමයි ගොඩක් අය කරන්නේ. ඉතින් saffron වලින් බාහිරින් ආලේප කරලා ප්‍රතිඵල ගන්නවා වගේම ගොඩක් ඉක්මනින් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් saffron අපි අභ්‍යන්තරයෙන් අපේ ශරීරයට ගත්තාම. ඉතින් මේ saffron කියන්නේ මොනවද? saffron කියන්නේ මේ ලෝකයේ තියෙන මිල අධිකම කුළුබඩු වර්ගයක් තමයි මේ saffron කියලා කියන්නේ. ඉතින් saffron කිලෝ එකක මිල රත්තරන් මිලටත් වඩා වැඩි කියලා කියනවා. ඉතින් saffron වලින් තියෙන ප්‍රතිලාභ මොනවද? ගොඩක් අය හිතන්නේ මේ saffron පාවිච්චි කරාම සම පැහැපත් කරගන්න විතරක් පුළුවන් කියලා. නැහැ. saffron භාවිතා කරාම අපේ හැම පැහැපත් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ saffron වලින් අපේ ඇස් වලටත් ලොකු ප්‍රතිලාභයක් තියෙනවා. ඒ වගේම අපේ අස්ථි වලට හොඳ ප්‍රතිලාභයක් තියෙනවා මේ saffron පාවිච්චි කිරීමෙන්. ඉතින් මේ සියලුම දේවල් වලට මේ saffron භාවිතා කරන එක ගොඩක් හොඳයි. හැබැයි මේ saffron සමහරු ඉන්නවා මට ඉක්මනින්ම මගේ හැම පැහැපත් කරගන්න ඕනේ කියලා ගොඩක් දාලා පාවිච්චි කරගන්න අයත් ඉන්නවා. හැබැයි saffron අපි ගොඩක් පාවිච්චි කරන්න හොඳ නැහැ. saffron රේණු 2-3ක් තමයි අපි අභ්‍යන්තරයෙන් පෝෂණ ආහාරයට ගන්නවා නම් අපි ගන්න ඕනේ. ඉතින් මේ saffron ලොකු පොඩි කාටත් ගොඩක් උපයෝගී වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔබ ගර්භණී මාතාවක් නම් ඔබටත් පුළුවන් මේ saffron පාවිච්චි කරන්න. හැබැයි ඔබ ගර්භණී මාතාවක් නම් මාස 3-4කින් පසුව තමයි මේ saffron භාවිතා කරන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් උදේටත් මේ saffron දාලා කිරි වීදුරුවක් බොන්න. ඒකට සමහර වෙලාවට ගර්භණී මාතාවන්ට රැට නිින්දා ගන්න අපහසු තත්ත්වයක් නැති වෙනවා. ඒගොල්ලන්ට පුළුවන් රැට නිදා ගන්න කලින් saffron රේණු 2-3ක් දාලා හොඳ කිරි වීදුරුවක් බිව්වා නම් ඔයගොල්ලන්ට හොඳට සනීපෙට නිදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ saffron භාවිතා කරනකොට අපි ගොඩක් saffron භාවිතා කරන්න හොඳ නැහැ. මොකද saffron කියන්නේ ගොඩක්ම උෂ්ණාධික දෙයක්. ඒකයි අපි saffron අභ්‍යන්තරයෙන් පාවිච්චි කරනවා නම් කිරි වීදුරුවක් එක්ක එහෙම නැත්නම් fresh milk එක්ක පාවිච්චි කරන්න කියන්නේ. මොකද ගොඩක්ම උෂ්ණ අධිකයි. ඒ වගේම මේ saffron ඕනවට වැඩිය ගත්තොත් හිස රදය, කැරකිල්ල, වමනය වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. එහෙනම් අපි saffron බොහොම පොඩ්ඩක් තමයි ආහාරයට ගන්නකොට පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම තමයි මේ saffron පොඩි අයටත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අවුරුදු 2කට වැඩි අයට ඕන වෙලාවක saffron දෙන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝගේ දරුවා ගොඩක් පොඩි නම් අඩුම මාස 6කින් පස්සේ තමයි අපි මේ saffron අපේ පොඩි දරුවාට ලබා දෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ පොඩි දරුවට saffron ලබා දෙන්න උදේ ආහාරයත් එක්ක. ඔයගොල්ලෝ breast feeding කරනවා නම් ඔයගොල්ලෝ දැන් මාස 6 ගියට පස්සේ අපි පොඩි අයට දෙනවනේ කුරක්කන් තලප නැත්නම් corn flakes oats වගේ දේවල්. අන්න ඒවට saffron රේණු 2ක් වගේ දාලා පොඩි අයටත් මේ saffron භාවිතා කරන්න දෙන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ saffron යොදාගෙන කොහොමද හරියට කිරි එකක් හදාගන්නේ කියලා. ඉතින් මමත් මේ saffron භාවිතා කරනවා. මම විතරක් නෙමෙයි මට පොඩි බබෙක් ඉන්නවා. මගේ බබත් මේ saffron භාවිතා කරනවා. මම හැමදාම උදේට මේ saffron දාලා තමයි මගේ කිරි එක ගන්න හැමදාම උදෑසන. ඉතින් මම හැමදාම කියනවා අපි නිතරම අපේ සෞඛ්‍ය ගැන සෞඛ්‍ය වගේම අපි ලස්සනට ඉන්න ඕනේ. ඉතින් අපි වයසට ගියත් අපි දැනගන්න ඕනේ අපේ සම අපේ සෞඛ්‍ය හැමදේම පිළිවෙලට තියාගන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ saffron තේ එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ fresh milk එහෙම නැත්නම් එළකිරි තමයි අපි පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් කිරිපිටි උනත් මේකට පාවිච්චි කරන්න ගන්න. ඔයගොල්ලෝ fresh milk බොන්න අකමැති කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් අපි නිකන් තේ හදනවා වගේ උණු වතුර එකතු කරලා මේ පානේ හදා ගන්නත් පුළුවන්.
දැන් සමහරු ඉන්නවා දැන් ෆ්‍රෙෂ් මිල්ක් උදේට කිරි එකක් විදිහට බොනකොට මහත් වෙයි කියලා හිතන අය ඉන්නවා. ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් මේකට කුරුඳු කුඩු ටිකකුයි ඉඟුරුයි එකතු කරලා හදා ගන්නත් පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ තේ එක හදාගන්නේ කියලා. මේ විදිහට ෆ්‍රෙෂ් මිල්ක් ටික මේකට දා ගන්නවා. මේ තියෙන ආමන්ඩ් ඇට ඔයගොල්ලන්ට ආමන්ඩ් ඇට තියෙනවා නම් පමණක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රශ්නයකුත් නැහැ. ඒ වගේම මම කරාබු නැටි දෙකකුත් දාගන්නවා මේකට. ඒ වගේම කහ. මම මේකට කහ පොඩ්ඩක් මෙන්න මේ විදිහට පොඩ්ඩක් මම දාගන්නවා මේ තේ එකට. මේ තමයි අපිට අවශ්‍යම දේ saffron. saffron අපි බොහොම පොඩ්ඩයි දාගන්නේ. මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා මේ saffron කියන්නේ ගොඩක් උෂ්ණාධික දෙයක්. ඒ හින්දා බොහොම ටිකයි අපි පාවිච්චි කරන්න ඕනේ. මෙන්න මේ වගේ සල්පයක් දාගන්නවා. හරි දැන් මම මේ ටික හොඳට උණු කරගන්නවා. මද ගින්නේ තමයි අපි මේක උණු කරගන්න ඕනේ. මම දැන් කියන්නම් මම කොහොමද මගේ බබාට උදේ කෑම දෙන්නේ කියලා මේ saffron යොදාගෙන. මේ තියෙන corn flakes මම කරන්නේ මේකට මේ විදිහට saffron රේණු මේ වගේ ටිකක් දාගන්නවා. ඒ වගේම මම මගේ බබාට ආමන්ඩ් කොඩු කජු ඔක්කොම ඇට ටික එකට කොඩු කරලා මම පවුඩර් එකක් හදාගෙන තියාගෙන ඉන්නවා යාට දෙන්න. ඒකිනුත් මම මෙන්න මේ විදිහට හැන්දක් දාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ෆ්‍රෙෂ් මිල්ක් ටික උණු කරලා මේකට දාගන්න එක. හරි අපි දැන් බලමු කොහොමද මගේ තේ එක හදාගන්නේ කියලා. අපි දැන් තේ එක හදාගත්තා. කිරි එක saffron දාලා හදාගත්තා. මේ විදිහට ඊට පස්සේ කෝප්පෙට දාගන්නවා. මම බබාටත් දෙන්න ඕන හින්දා ෆ්‍රෙෂ් මිල්ක් ටික උණු කරගත්තා. ඊට පස්සේ මේ විදිහට ඒකත් දාගන්නවා. මම මේකට මේ පැණි එකතු කරනවා. ඔයගොල්ලන්ට මේ පැණි නැත්තම් සීනි උනත් දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ඒ වගේම බබාගේ corn flakes එකටත් මම පොඩ්ඩක් මේ පැණි දාගන්නවා මේ විදිහට. අපි දැන් අපේ කිරි තේ එක හදාගත්ත saffron දාලා මේක අපි බොන්න ඕනේ මද රස්නෙන් තමයි අපි මේ තේ එක බොන්න ඕනේ.
වගේම බබාට දෙනකොට පොඩ්ඩක් එක නිවෙන්න තියලා තමයි පොඩි අයට දෙන්න ඕනේ. හරි දැන් අපි saffron තේ එක හදාගෙන ඉවරයි. මේ ඉන්නේ මගේ පුතා. එයාට දැන් අවුරුද්දයි මාස 3යි. මම ඔයගොල්ලන්ට කිව්වා මම මගේ පුතාට saffron දෙනවා කියලා. එයාගේ උදෑසන ආහාරයට මම corn flakes සමග ඒ වගේම oats වගේ දේවල් එක්ක මම saffron එයාට දාලා දෙනවා. ඒ වගේම එයාට කන්න දෙන බත් එකටත් මම saffron රේණු 2-3ක් දාලා තමයි මම මගේ පුතාට දෙන්නේ. ඉතින් අර පොඩි දරුවන්ට අපි පොඩි කාලෙම මේ saffron දෙන එක හොඳයි. ඒගොල්ලන්ගේ skin color එකත් ලස්සන වෙනවා මේ saffron දුන්නාම. ඒ වගේම ඒගොල්ලන්ගේ ඇස් වලට, එයාලගේ අස්ථි වලට උනත් මේ saffron ප්‍රයෝජනවත් වෙනවා. අපි කාලා පෙන්නමු නේද පුතා? Good boy. සුදු පුතා. මේ තියෙන මම හදාගත්ත saffron තේ එක. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට saffron තේ එකක් හදාගෙන උදෑසන පානය කරන්න. ඉතින් මේක ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා දෙන දෙයක්. ඒ වගේම ඔයගොල්ලන්ට පොඩි බබාලටත් මම අර කියපු විදිහට saffron දෙන්න පුළුවන්. ඒගොල්ලෝ ගොඩක් ආසාවෙන් මේ දේ ආහාරයට ගයි. අනික පොඩි වයසේම අපි පොඩි බබාලට saffron දෙන එක ගොඩක් හොඳයි. ඒ වගේම මම ඔයගොල්ලන්ට කිව්වා ඔබ ගර්භණී මාතාවක් නම් ඔයගොල්ලන්ටත් පුළුවන් අර මම ඉස්සෙල්ලා කියපු විදිහට saffron භාවිතා කරන්න. ඒ වගේම කිරි දෙන මවක් නම් ඔබටත් පුළුවන් මේ saffron ඔයගොල්ලෝ බොන කිරි එකට දාලා මේ saffron භාවිතා කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේ එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.